ආයිබෝන් යාළුවනේ කැමලෑස්තේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ගොඩක් දවසකින් මම අද ඔයගොල්ලොත් එක්ක වීඩියෝ එකක් ගෙනාවා. sorry මෙච්චර කාල වීඩියෝ එකක් ගේන්න බැරි වුණාට. ඔයාලා බලලද මේ මාළු ගුරියෙක් එක්ක මම අද මොකද්ද කරන්න යන්නේ කියලා. වීඩියෝ එක පටන් ගන්න දකින්න ඇතිනේ. මේ මං හදන්නද මේ මාළුව බේක් කරන හැටි කියලා දෙන්න. මේ සිම්පල් විදිහට ඔයාලට මහ ලොකු දෙයක් කරන්න මේකේ නැහැ. මේ මාළුව මේ වලට පේනවද? මං අරන් තියෙන තෙප්පලියේ අපි බලමු කොහොමද මේක බේක් කරන්න කියලා. ඉස්සල්ලාම අපි මේ මාළු එක මේ කපා ගන්න විදිහ බලමු. මේ මාළුව කපා ගන්න ඕනි. ඒකට මෙහෙම කරන්න. මේ මාළුව මෙහෙම අල්ලගෙන මේ බලන්නකො මෙහෙම අල්ලගෙන මෙහෙම හැඩයට පිහිය හැඩ කරලා මෙහෙම හැඩයට පොඩි කැපුමක් දාන්න. මෙහෙම පොඩි කැපුමක් මේක ලොකුවට මේ යටට ගැඹුරට එපා. තව එකක් කියන්න මෙහෙම හැඩේ මෙහෙම කෙලින් කපන්න එපා. එහෙම කෙලින් කපපුවාම ඒක බේක් වෙද්දි මේක මේ කට ඇරෙනවා. ඔයාලට මං කියපු එක තේරෙන්නේ නැති. මෙහෙම මේ පොඩි හැඩයට පොඩි කැපුමක්. කැපුම අපි 3ක් විතර මේකට දාගමු. මෙහෙම ඇති. දැන් අපි මේ පැත්තටත් ඒ වගේම කැපුම් 3ක් විතර දාගමු. ඕගොල්ලන්ට පේනවනේ මම මේ දාන විදිහ. ඕගොල්ලන්ට කරගන්න පුළුවන් මේක. ලොකු දෙයක් නෙවෙයි. මෙහෙම දැන් මේ කැපුම් දාලා අපි මේක පැත්තකින් තියමු. මාළු කුරියව පැත්තකින් තියාගෙන අපි බලමු ඊට පස්සේ මොකද්ද කරන්න කියලා. අපි ඊට පස්සේ භාජනයක් අරගෙන මේ ඒ භාජනයේට ඉස්සෙල්ලාම අපි ඉඟුරු සුදු ලුණු මේ ඉඟුරු සුදු ලුණු ටික දාගන්න. ඔයාලට ඒ කියන්නේ මම මේ එක මාළු කූරියක් හංගා මේ ප්‍රමාණය ගත්තේ. ඕගොල්ලෝ එක බලලා ගන්න. ඒ වගේම ගම්බිරිස් කුඩු මිරිස් කුඩු ලුණු කුඩු ලුණු ඔයාලගේ රස අනුව මිරිසුත් ඔයාලගේ රස අනුව. ඒ කියන්නේ සමහරව ඉන්නවා මේ මිරිස් එහෙම ගොඩක් කන්න නැති. ඒ ඇයට මේ දාගන්න ටික මේ මගේ මේ ගෙදර තියෙන කහ මම මේ කොටලා මේ හදාදී මේක හදාගන්න හිටිත් මම ඕගොල්ලන්ට ඉදිරියේදී කියලා දෙන්නම්. මම මේ කහ පේස්ට් එකක් තමයි දාන්නේ. මංගාව තියෙන එක. මේ ගෙදර හදාගත්තේ මම මේ. ඒ වගේම අපිට ඕන පොල් තෙල්. ඔයාලට ඔලිව් තෙල් උනත් දාන්න පුළුවන් මේකට. මම අද දාගන්නේ මේ සුදු පොල් තෙල්. ඔය කියන්නේ ඔයාලට අර පේස්ට් එක අනා ගන්න ප්‍රමාණයට තෙල් දාගන්න. බේක් වෙන්නත් ඒකේ තෙලෙන් තමයි මේ මාළුව බේක් වෙන්නේ. ඊට පස්සේ මේක මික්ස් කරගමු. මේ වන්න හොඳට මික්ස් කරගන්න. මේක අපිට වෙන වෙනමත් අර මාළු කූරියගේ ගාන්න තිබ්බා. හැබැයි එහෙම ගෑවොත් තනින් තන තමයි ඒක මේවා වෙන්නේ. එතකොට ඒක වැඩක් නැහැ. මෙහෙම ගාපුවාම මික්ස් කරලා ගාපුවාම මුළු මාළු කූරියටම ගෑවෙනවා හොඳට. ඒකයි මේ ඔයාලට පේනවනේ දැන්. මෙන්න අපි තව පොල් තෙල් චුට්ටක් දාගමු. මදි කියලා මට හිතෙනවා. දැන් මේක පැත්තකින් තියාගෙන අපි මේ මාළු කූරියව ගමු. අපි අයිනෙන් තියමු. දැන් මේ මාළු කූරිය හොඳට මේ ඇතුළට මේ පේනවනේ බඩ ඇතුළට මේ උංජිර සුදු ලුණු කෑලි යන්න හොඳට ගා ගන්න. මේක අතින් හොඳට ගා ගන්න. ඕගොල්ලන්ට මේ විදිහට
සමහරු මගෙන් දැන් අහයි මේ මොනවද දෙහි දාන්න නැද්ද කියලා. මේ මම දෙහි දාන්නේ සමහරු නම් දෙහි දානවා. හැබැයි මම දෙහි දාන්නේ මේක බේක් කරලා. ඔයාලටත් එහෙම පුළුවන්. එතකොට රසයි. ඒ කියන්නේ තමන්ගේ අර ටේස්ට් එකට දාගත්ත හැකි. මේ කැපුම ඇතුළට හොඳට ඔහම දාන්න. මේවා. නේ? මෙහෙම ඔය කැපුම ඇතුළට හොඳට දාන්න. මේ හැම කැපුමකටම දාන්න. මේකේ කරමල් තියෙන්නේ. මේ කරමල් උස්සලා හොඳට කරමල් වලට හොඳට ගාන්න. අපි දැන් අනිත් පැත්තටත් ඒ වගේම ගාගමු. හොඳට මේ මං ගාගන්න ඉතින් ඔයගොල්ලන්ට පේනවා. ඔයාලට පේනවනේ දැන්. අපි මේ අවස්ථාවේ මේක ගා ගන්න අතරතුර අපි oven එක දාගමු preheat වෙන්න. සෙන්ටිග්‍රේඩ් 180ට පැය භාගයක් විතර තමයි දාන්න ඕනේ. පැය භාගයක් මේක බේක් වෙන්න අපි දාමු මේ විනාඩි 20න් බේක් වෙන්න හන්ද පැය භාගයකට දාලා දාමු. විනාඩි 10ක් preheat වෙන්න දාමු. හරි මේක මෙහෙම විදිහට මම oven එක preheat වෙන්න දාලා එන්නම්. මම මේ තියෙන්නේ මගේ මම මේ ඔයාලගේ oven වල මේ tray එක ඇති. මම මේ හැමෝටම තියෙන නිසා මේ tray එකේ දැම්මේ. කොයිල් වල මම ඔතන්නේ නැහැ. සමහර කොයිල් වල ඔතනවා. ඒ එතුවත් ප්‍රශ්නයක් නැහැ. මම අද කොයිල් එකේ ඔතන්නේ සාමාන්‍ය විදිහට තමයි කරන්නේ. මේ ඕගොල්ලන්ට මෙහෙම ඔයාලගේ oven වල මේ කෑල්ල එනවා. මේක මෙහෙම මේක තෙල් ගාලා තියෙන්නේ මම. ඒ තෙල් උඩට තමයි දැන් මම මේ මාළු ගාලා තියන්නේ. හොඳට දැන් මේකේ ගෑවිලානේ තියෙන්නේ. ඒ ටිකත් අපි හොඳට මේකේ ගාගමු. මම දැන් oven එක preheat වෙන්න දාලා යාවේ. ඔයාලට දැන් පේනවනේ. මේ බලන්නකෝ. මේ විදිහට තමයි. මේ විදිහට අපි බේක් වෙන්න දාමු. තව preheat වෙනකන් දැන් තියෙන දාමු. මම දැන් මේ oven එක ඔයාලට පේන ඇති 180 විනාඩි 20ක් වෙලා 30ක් තියෙන්නේ. දැන් මම මේ oven එක oven එකට දාන්නයි යන්නේ මාළුවව. මේ මාළු ගොය වලට පේනවා. අපි oven එකට දාමු. ඔයාලට තේරෙනවනේ. මේක හරියට මැදට දාන්න ඕනි. එතකොට බැලන්ස් වෙනවා. බැලන්ස් වෙලා හිට වෙනවා. අපි දැන් දාලා අපි බේක් වුණාම බලමු. දැන් ඔයාලට පේනවද? අර බේක් වෙනවා මාළුවව දැන්. මේ වෙලාවේ හොඳට බේක් වෙනවා ගාන ඇතුළ පේනවා ඇති. හැබැයි ඒක පැහැදිලිව පේන්නේ නැද්ද? පේනවනේ. මේ තියෙන්නේ මම oven එකෙන් එළියට ගත්ත මාළුවව. මේ තියෙන්නේ oven එකෙන් ගත්තට පස්සේ මේ බලන්නකෝ. හරි සුවඳයි. මේ වෙලාවේ මාරම සුවඳක් තියෙන්නේ. මේ බලන්නලා ඔයාලට හොඳට පේන ඇති කියලා මං හිතනවා ඒක. මේ තියෙන්නේ අපි ගානිෂින් කරලා ඔක්කොම කරගත්තට පස්සේ මාළු කූරියා හරිම ලස්සනට තියනවා නේද? ඔයගොල්ලන්ට පේනවනේ. අපි කෙනෙක්ගේ රස වගේම ඉස්සෙල්ලාම පිනවන්න ඕනේ ඇස.
ඇස පිනවුවොත් තමයි ඒකේ කන කෙනාට කණ්ඩ ආස හිතෙන්නේ. ඒ නිසා මේ වගේ පොඩි හරි ගානිෂින් එකක් කරන්න. කවුරු හරි ගෙදරට ආවම කැම් මේස් එකට වුණත් පොඩි ගානිෂින් එකක් කරපුවාම ඒ කෙනාගේ ඇස පිනවන්න පුළුවන් අපිට. එහෙනම් ඕගොල්ලොත් මේ වගේ රස විදිහට මාළු එක බේක් කරගන්න. ඕගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට ඕගොල්ලන්ට මම වීඩියෝ එකක් දාපු ගමන්ම notification එකක් එනවා. එතකොට ඕගොල්ලන්ට ඒක බලන්න පුළුවන්. ඒ වගේම share කරන්න, comment කරන්න, like කරන්න. ඔයගොල්ලන්ට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් comment එකක් දාන්න. මම reply එක දාන්නම්. එහෙනම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න ඔයගොල්ලන්ට ගැටලුවක් තියෙනවා නම්. එහෙනම් අපි මේ වගේ රස වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. සුබ දවසක්. Just me.